CS එකේ මහත්තුරු ටික ඊයේ හවස අපේ මේ ආයතනයට ඇවිල්ලා ඇත්තටම මේ හරිම සතුටුදායී විදිහට අපේ මේ සියලු වැඩ කටයුතු ටික හරිම සහෝදරත්වයෙන් ලෙන්ගතුකමින් ඕනෑකමින් තමන්ගේ දෙයක් විදිහට ඒ කටයුතු සියල්ලම ඉෂ්ට කරලා දුන්නා. ඇත්තටම හරිම සතුටුදායකයි ඔවුන්ගේ සේවාව. ඉතින් ඔවුන්ට තවත් මේ කර්තව්‍ය කරගෙන යන්න ශක්තිය, ධෛර්යය, වීර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා.